අපි අද කතා කරන්න යන්නේ Redmi Note 15 එක ගැන. මේ ෆෝන් එක පොළේ ගැහුවත් මේ ෆෝන් එකට වොරන්ටි හම්බ වෙනවා කියන එක ඔයා විශ්වාස කරනවද? ඔව් ඒක ඇත්ත. මේක ඩිස්ප්ලේ එක කැඩුනත් කම්පැනි එකෙන් ඔයාලට අවුරුද්දක් ඇතුළත දෙපාරක් ස්ක්‍රීන් එක රීප්ලේස් කරලා දෙනවා. මේ ෆෝන් එක අන්බොක්ස් කරාම ඔයාලට බැක් කවර් එකයි 33 volt charger එකයි ඩේටා කේබල් එක ඔයාලට බලා ගන්න පුළුවන්. මේකේ එන්නේ 68 billion colors AMOLED display එක. ඒ විතරක් නෙමෙයි 120 Hz refresh rate එක මේ ෆෝන් එකේ තියෙනවා. ගේම්ස් වුණත් ඔයාලට ස්මූත් එකේ මේ ෆෝන් එකේ ප්ලේ කරන්න පුළුවන්. මේ ෆෝන් එකේ එන්නේ MediaTek Helio G100 Ultra කියන චිප්සෙට් එක. මේ ප්‍රයිස් රේන්ජ් එකේ තියෙන වෙන ෆෝන් වලට මේ වගේ පර්ෆෝමන්ස් තියෙන චිප්සෙට් එකක් ඇවිල්ලාම නෑ. මේ ෆෝන් එකේ කැම් එක ගැන කතා කරොත් මෙගාපික්සල් 108ක මාරම ක්වොලිටි කැම් එකක් මේ පාර Redmi එකෙන් අපිට දීලා තියෙනවා. බැටරි එක උනත් මිලි ඇම්පියර් 6000ක් දීලා තියෙනවා. ඔයාලට මේ ෆෝන් එක ගොඩක් වෙලා යූස් කරන්න. ඔයාලට බයිසෝන් එකෙන් මේ ෆෝන් එක ටිකට් එක ගෙවන්න ගන්න පුළුවන්. ඔයාලට ඕන වෙන්නේ ID එකයි ගැරන්ටර් කෙනෙකුයි විතරයි. එහෙම නැත්නම් ඔයාලට මේ ෆෝන් එක කොකෝ පේ වලින් උනත් පර්චේස් කරන්න පුළුවන්. ඉතින් අදම බයිසෝන් එකට ඇවිල්ලා ඔයාලා මේ ෆෝන් එක එක්ස්පීරියන්ස් කරලම බලලා ගන්න.